Visit now mathscrew.lk. කොච්චර හොඳින් සූදානම් වෙලා ගියත් විභාග දෙවල් කලබල වෙනවා නම් ඒක ලොකු ප්‍රශ්නයක්. ඒ නිසා ඔයා දන්න දේවල් සමහරවිට ලියා ගන්න බැරි වෙන්න පුළුවන්. විභාග ආතතිය නැත්නම් එක්සෑම් ස්ට්‍රෙස් සහ විභාගයේදී කලබල වීම අතර ලොකු වෙනසක් තියෙනවා. හැබැයි එක්සෑම් එකේදී කලබල වෙන්නත් ස්ට්‍රෙස් එක හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා කොහොමද විභාගයේදී කලබල නොවි සැහැල්ලුවෙන් මුහුණ දෙන්නේ කියලා මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් කිසිම මුදලක් වැය කරන්නේ නැතුව ඔයාට අපි subscribe කරන්නත් පුළුවන්. විභාගයේදී කලබල වෙන්න හේතු කීපයක් සහ ඒවට දෙන්න පුළුවන් විසඳුම් කීපයක් අද අපි කතා කරමු. විභාගයේදී කලබල නොවි ඉන්න නම් ඔයා කරන්න ඕනේ පළවෙනි දේ තමයි විභාගයට කල් තියාම හොඳින් සූදානම් වීම. ඔයා කිසිම විෂය කරුණක් දන්නේ නැත්නම් ඔය විෂය කරුණු භාගයට දන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයා විභාගයේදී කලබල වෙනවා. මොකද ඔයා සම්පූර්ණ උත්තර ලියන්න දන්නේ නැති නිසා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ විභාගයට හොඳින් සූදානම් වීම. විභාගයට සූදානම් වෙන විදිහ ගැන ගොඩක් වීඩියෝස් මම කලින් කරලා තියෙනවා. විභාගයේදී කලබල නොවි ඉන්න වගේම විභාගයට හොඳින් මුහුණ දෙන්න නම් ඔයා අනිවාර්යයෙන්ම පාස් පේපර්ස් කරලා තියෙන්න ඕනේ. මම එහෙම කියන්නේ ඔයා පාස් පේපර් කරපුවාම ඔයාට පේපර් එක ගැන පොඩි අයිඩියා එකක් තියෙනවා. හරියට ඔයා විභාගයට කලින් ලියලා තියෙන වගේ ෆීලිං එකක් දැනෙන්න පේපර් එක ඔයාට හුරු පුරුදුයි වගේ දැනෙන්න නම් අනිවාර්යයෙන්ම පාස් පේපර්ස් කරන්න ඕනේ. ඉතින් මම මේ හැම ටොපික් එකක් ගැනම වෙන වෙන වීඩියෝස් කරලා තියෙනවා. ඒ ලින්ක්ස් මම පහලින් දාලා තියෙනවා. ඊළඟට තවත් වැදගත් දෙයක් තමයි විභාග ටිකක් වේලාසෙන් යන එක. මේකෙච්ච ලොකු දෙයක් නෙමෙයි වගේ හිතුණට එකපාරක් හරි විභාගයට පරක් වෙලා ගිහින් තියෙනවා නම් ඔයාට හරි අපහසුතාවක් නොසන්සුතාවක් දැනෙන්නේ නැති. ඒ නිසා ඔයා විභාග ශාලාවට ටිකක් වේලාසෙන් යන එක කලබල නොවි විභාගයේ සැහැල්ලුවෙන් ලියන්න ඔයාට මානසික වශයෙන් උදව්වක් වෙනවා. ඊළඟ කර තමයි දීලා තියෙන උපදේශ හොඳින් කියවීම. පේපර් එකේ තියෙන ඉන්ස්ට්‍රක්ෂන් කියවීමේ වාසිය තමයි ඒව සමහර ගණන් හදන්න වගේ උත්තර ලියන්නත් උදව් වෙන්න පුළුවන්. මම ලැබුව අත්දැකීමක් ඇසුරින් ඔයාට ඒක පැහැදිලි කරන්න. එක විභාගයේ ෆිසික්ස් පේපර් එක ගුරුත්වය තුනයි සම්බන්ධ ප්‍රශ්නයක් තිබුණා. ඒකේ උත්තරේ දීලා ඒ බව ඔප්පු කරන්න තමයි තිබ්බේ. එතනින් පහළ තිබුණ ඔක්කොම ප්‍රශ්නත් අර කොටස සම්බන්ධයි. ඉතින් මම මේ ගාන හදනවා දෙපාර තුන්පාර චෙක් කරනවා කිසිම වැරද්දක් හොයාගන්නත් නැහැ. ඉතින් මම මේ ගානට ලොකු වෙලාවක් වැය කරලා ඊළඟ ගණන් වලට ගියා. පේපර් එක අමුණදී තමයි දැක්කේ ඉන්ස්ට්‍රක්ෂන් වල ගුරුත්වය චලනය 9.8ක් විදිහට ගන්න කියලා තියෙනවා. මේ වගේ තොරතුරු සමහර නියතයන් සමහරවට උත්තරේ ලියන්නද ඉරි ගන්න තියෙන වගේ තොරතුරුත් ඉන්ස්ට්‍රක්ෂන් වල දක්වලා තියෙනවා. මම මුහුණ දුන්න සිද්ධියේදී මේ ප්‍රශ්න වල ගොඩක් වෙලා ගත්ත නිසා ඊළඟ ප්‍රශ්න වල තිබුණු වෙලාවත් මදි වුණා. ඒ නිසා ඒවට කලබලෙන් උත්තර ලියන්න මට සිද්ධ වුණා. ඉතින් ඔයා මුලින්ම ඉන්ස්ට්‍රක්ෂන් ටික කියනවා නම් කලබල නොවි උත්තර ලියන්න පුළුවන්. ඒත් එක්කම ටයිම් එක මැනේජ් කරගන්න එකත් ඉතාමත් වැදගත් දෙයක්. පේපර් එකේ තියෙන පැය 3යි නම් ඒ වෙලාව ප්‍රශ්න වලට ගැලපෙන විදිහට බෙදා ගන්න. ඒ ප්‍රශ්නට දාලා වෙලාව පහු වෙලා විනාඩි 3කට වඩා ගන්න එපා. ඊළඟ ප්‍රශ්නෙට යන්න. ඒ බැරි වුණ කොටස් මාක් කරලා තියාගෙන වෙලාව ඉතුරුත් ඔයාලට කරන්න පුළුවන්. එක ප්‍රශ්නයක් නිසා තවත් ප්‍රශ්න දෙක තුනක වෙලාව නැති කරගන්න එපා. හිතන්නකෝ ඔයා පළවෙනි ප්‍රශ්නේ විනාඩි 5ක් පරක් වෙනවා. ඊළඟ ප්‍රශ්නත් විනාඩි 5ක් පරක් වෙනවා. ප්‍රශ්න 4ක් ඉවරනකොට ඔයා විනාඩි 20ක් පරක් වෙලා. ප්‍රශ්න 5ක් තියෙන පේපර් එකක ප්‍රශ්න 4ක් සම්පූර්ණයෙන්ම ලියනට වඩා ප්‍රශ්න 5ම 90ක් ලියන එකෙන් ලකුණු වැඩිපුර ගන්න ගොඩක් වෙලාවට පුළුවන්. බැරි රස්තාවක් තියෙනවා. ඒ නිසා තියෙන හොඳම දේ කරන්න. ඒ වගේම වැඩිපුරම කැමති ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා වැඩිපුර දක්ෂ පාඩමක් තියෙනවා නම් ඒ ප්‍රශ්න මුලින්ම කරන්න. එතකොට පේපර් එක ගැන තියෙන බය ටිකක් අඩු කරගන්න පුළුවන්. හැබැයි ඒ ප්‍රශ්නෙත් ඔයාලට කරගන්න බැරි වුණොත් කලබල නොවි ඊළඟ ප්‍රශ්න ටික කරන්න ඔයා වග බලා ගන්න ඕනේ. විභාගයේදී කලබල නොවි උත්තර ලියන්න නම් ඔයා කරන්න ඕනේ තව දෙයක් තමයි අනිත් අය උත්තර ලියන දේ බලා නොසිටීම. මොකද ඔයා ප්‍රශ්නේ හිර වෙලා ඉන්නකොට අනිත් අය උත්තර ලියාගෙන යනවා දැක්කොත් ඔයා මානසිකව වැටෙන්න පුළුවන්. සමහර විට ඒ ලියනවා ලියන ප්‍රශ්න උත්තරේ නෙවෙන්නත් පුළුවන්. ඒ නිසා අනිත් අය උත්තර ලියන දේ බලන්න නැතුව ඉන්න පුළුවන් නම් ඒකත් ගොඩක් හොඳ දෙයක්. අන්තිම කවර තමයි විභාග නීති රීති පිළිපැදීම. ඒ කියන්නේ අනිත් අයගෙන් බලන්න කොපි කරන්න ගියොත් ඒකත් ඔයා කලබල වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. මොකද ඔයා සැකෙන් තමයි මේ දේවල් කරන්නේ. ඉතින් ඒ නිසා ඔයා දන්න ටිකවත් ලියා ගන්න බැරි වෙලා ඔයා කලබල වෙන්න පුළුවන්. ඒ නිසා ඒ දේත් කරන්න නැතුව ඉන්න අනිවාර්යයෙන්ම වග බලා ගන්න ඕනේ. ඉතින් මේ දේවල් ටික ඔයා කරනවා නම් කලබල නොවි සැහැල්ලුවෙන් විභාග ලියන්න විභාගයට තියෙන බය අඩු කරගන්න ඔයාට පුළුවන්. මීට අමතරව විභාග සම්බන්ධ ගොඩක් වීඩියෝස් මම කරලා තියෙනවා. ඒවත් බලන්න. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිතර බන් ෂෙයා කරන්න. තාමත් මැස්ක්‍රූ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. හැමෝටම ජය වේවා.